ආයුබෝවන් කොහොමද ඔයගොල්ලන්ට ඉෂ්ට දේවතාවුන්ගෙන් මැසේජ් එක තමයි get more information. ඔයා මොනවා හරි දේවල් කරන්න හිත හිත හිටියනම් මේ වෙලාවේ මම මේක කරනවද නැද්ද කිය කිය දෙගුණයක්, ඒ කියන්නේ ප්‍රශ්නෙක හිටියනම් මේක කරොත් හරියනවද නැද්ද කියලා අන්න එහෙම හිත හිත ඉන්න අවශ්‍ය නැහැ. ඔයාට ඒ දේවල් හරියනවා. හැබැයි ඔයා තව ඒකට සම්බන්ධ ඉන්ෆර්මේෂන් වටපිටේ තියෙනවා. අන්න ඒක තමයි මේ මතක් කරලා දෙන්නේ. අන්න ඒ ඉන්ෆර්මේෂන් ටික ලබා ගන්න කියලා තමයි ඔයාගේ ඒන්ජල් එහෙම නැත්නම් ඉෂ්ට දේවතාවුන්ගෙන් පණිවිඩය. මොනවා හරි දෙයක් කරන්න හිටියනම් අන්න ඒ දේ සාර්ථක වෙනවා කියලා මේකෙන් කියනවා. ඒක කරන්න ඕනේ අර වගේ, මොකක් හරි අපි හිතමු මෙහෙම ඔයා ඇප්ලිකේෂන් එකක් දාන්න හිටියා කියලා රටකට යන්න. රට ගොඩක් අය ඇප්ලයි කරනවනේ මේ වෙලාවේ එහෙම රටවල් වලට. එතකොට ඔයා හිතන ඒක හරියන්න නම් ඒකේ මොන හරි අඩුපාඩු ඇති සමහර විට. අන්න ඒකට තව ඉන්ෆර්මේෂන් එකතු කරන්න ඕන ඇති. මොන හරි හොයාගන්න ඕන ඇති. ඩොකියුමන්ට් මොන හරි. අන්න එහෙම දේවල් මොන හරි හොයලා බලන්න වටපිට. අන්න ඒක තමයි කියන්නේ. තව දේවල් හොයලා බලලා වැඩේ පටන් ගන්න. සාර්ථක වෙයි. එහෙනම් ගිහින් එන්නම්. ඔයාගේ ඉෂ්ට දේවතාවුන්ගේ මැසේජ් එක ඕක තමයි. සුබ දවසක් වෙන්න කියලා ඔයාලට මම ප්‍රාර්ථනා කරනවා..